ඔන්න ඉතින් අදත් අපේ gardening channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම අපි සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් අයගෙන් හොඳ ප්‍රතිචාර තිබ්බා කලින් වීඩියෝස් වලට. ඉතින් ඒ වගේම තමයි අදත් ඔන්න ඕගොල්ලන්ගේ කැමැත්තට ඕගොල්ලෝ ඉල්ලපු වීඩියෝ එකක් තමයි අරගෙන ආවිල්ලා තියෙන්නේ. අද අපි ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ ඕකිඩ් එහෙම නැත්නම් අපි ලංකාව විදිහට හඳුන්වනවා නම් උඩවැඩියා මල් ගැන. ඉතින් මේ ඕකිඩ් මල් ගැන කතා කරද්දී ගොඩක් අය කියන්නේ මේ ඕකිඩ් හදාගන්න හරිම අමාරු. සාමාන්‍යයෙන් අපි කතා කරද්දී කියන ඕකිඩ් කියන්නේ දරුවෙක් වගේ හදාගන්න ඕන මල් ගහක්, මල් වර්ගයක්, පැල වර්ගයක් කියලා. ඉතින් ඇත්තටම මේ ඕකිඩ් කියන මල් වර්ගයේ මල් ගහ හදාගන්න හරිම අමාරු මල් ගහක්. ඉතින් ඒ වගේම තමයි මේ ඕකිඩ් එකෙන් මලක් කොලයක් එනවා තියා සමහර ඕකිඩ් වර්ග තියෙනවා අපි ඒ ගන්න තැනින් අපි පැල ගන්න කඩේකින් අපි ගෙදර ගෙනල්ලා තියාගත්තාම ඒක ගෙදර පරිසරයට අනුගත කරගන්න උනත් හරි අමාරු වර්ගයේ ඕකිඩ්ස් වර්ග තියෙනවා. ඉතින් ඒ වගේම හරි ඉක්මනින් ලේසියෙන් පැල හදාගන්න පුළුවන් ඕකිඩ් වර්ග තියෙනවා. ඉතින් මේ ඕකිඩ් වර්ග 30000ක් විතර තියෙනවා. ඉතින් ඒකෙනුත් මේ ඕකිඩ් වලටම පුළුවන් ඒගොල්ලන්ට දෙමුහුන් වෙන්න. ඒ දෙමුහුන් එහෙම නැත්නම් හයිබ්‍රිඩ් කියලා අපි කියනවා. ඒ හයිබ්‍රිඩ් වර්ගත් ලක්ෂ 2කට වැඩි ගාණක් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ඕකිඩ් වලට විශේෂ දෙයක් තියෙනවා. මේ විශේෂ දේ තමයි සමහර ඕකිඩ් වර්ග තියෙනවා. ගොඩක් ඕකිඩ් වර්ග මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ ඕකිඩ් එක තියෙන. ගොඩාක් උස ගස්වල අතුවල වගේ තමයි මේක හැදෙන්නේ. ඉතින් ඒ වගේම සමහර ඕකිඩ් තියෙනවා පස්වල හැදෙන ඕකිඩ් වර්ග ඔයගොල්ලෝ දැක්කලා ඇති. සාමාන්‍ය පොල් කොළයට සමාන කොළයක් තියෙන ඕකිඩ් වර්ග. ඉතින් ඒ වගේම තමයි අපි සාමාන්‍යයෙන් පස් නොදා සාමාන්‍ය අඟුරු පොල්ලෙලි වගේ දේවල් පාවිච්චි කරලා හදන ඕකිඩ් වර්ගත් තියෙනවා. ඉතින් මම කිව්වා මේ ඕකිඩ් විශේෂ උස ගස්වල ගොඩක් උස අතුවල තමයි අපිට සාමාන්‍ය පරිසරයේ දකින්න හම්බෙන්නේ කියලා. ඉතින් මේවට ගොඩක් වෙලාවට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. නිකම්ම මුල් ටික එල්ලිලා තියෙනවා අපි ගොඩක් වෙලාවට දකිනවා. ඉතින් මේ මුල් වල සුදු පාට ස්පොන්ජ් එකක් වගේ වටේ කවර් එකක් වගේ තියෙනවා. ඒ කියන්නේ සුදු පාට වගේ තමයි මේ මුල් අපිට දකින්න හම්බ වෙන්නේ. ඉතින් මේ සුදු පාට ඒ මුල් නිකන් ස්පොන්ජ් එකක් වගේ තමයි ක්‍රියා කරන්නේ. ඒකට වෙලමන්ට් එක කියලා කියනවා. ඉතින් මේ වෙලමන්ට් එකෙන් තමයි මේ ගහට අවශ්‍ය ජල වාෂ්ප, ජලය, පොහොර වගේ දේවල් උරාගන්නේ. ඉතින් මේ වාතයේ තියෙන හියුමිඩිටි එකත් එක්ක තමයි මේ ගහ හුඟක් වෙලාවට සාමාන්‍ය පරිසරයේ වර්ධනය වෙන්නේ. ඉතින් මේ අර සුදු පාට ස්පොන්ජ් එකක් වගේ කොටසෙන් තමයි ගහට අවශ්‍ය ඒ ජලය, ජල වාෂ්ප වලින් ගහට උරාගන්නේ. ඉතින් මෙන්න මේ සුදු පාට මේ වෙලමන්ට් එක උෂ්ණ කාලවලදී වතුර රඳව ගන්න එකක් විදිහට ක්‍රියා කරනවා මෙන්න මේ සුදු පාට කොටස. ඉතින් අපි දැන් කතා කරන්න යන්නේ ඕකිඩ් වගාවට අවශ්‍ය දේශගුණ සාධක ගැන. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා ලංකාව කියන්නේ ගොඩක් සමකාසන්න රටක්. ඉතින් සමකාසන්න රටක් කිව්වහම ඉරෙලිය ගොඩක් තියෙන රටක්. ඉතින් මේ ඕකිඩ් වගාවට සාමාන්‍ය සෙල්සියස් 23ත් 29ත් අතර උෂ්ණත්වයක් උවමනා වෙනවා. ඒ වගේම පැය 12ක හොඳ ආලෝකයක් ඉරෙලියක් මේ ඕකිඩ් වගාවට උවමනා වෙනවා. ඒ වගේම තමයි අපේ ඇන්තූරියම් වීඩියෝ එක දැක්කනම් අපි ඇන්තූරියම් වගාවටත් කිව්ව හොඳ ඉරෙලියක් ඕන. හැබැයි හොඳ හෙවණක් තියෙන්න ඕන කියලා. ඉතින් ඒ වගේම මේ ඕකිඩ් වලටත් ඩිරෙක්ට් සන්ලයිට් එක කියන්නේ කෙලින්ම වදින ඉරෙලියක් තියෙන්න හොඳ නැහැ. හැබැයි ආලෝකය තියෙන්න ඕන. ඉතින් මේ ඕකිඩ් වගාව කරද්දී ඕකිඩ් වර්ගයෙන් වර්ගයට මේ ඕකිඩ් පැලවලට අවශ්‍ය ඉරෙලිය වෙනස් වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ඕකිඩ් වර්ගය අනුව අපි ඉරෙලිය තීරණය කරගන්නේ කියලා. මම මෙතන ඕකිඩ් වර්ග දෙකක් අරගෙන තියෙනවා. ඔයගලන්ට පේනවා මෙන්න මේ ඕකිඩ් එකේ කොළය හොඳටම ඝනකම්. ඒ වගේම මේ අරන් තියෙන ඕකිඩ් එකේ කොළය හුඟක් සියුම්. ඉතින් මේ ගොඩක් සියුම් කොළේ තියෙන ඕකිඩ් එකට වැඩි ඉරෙලියක් අවශ්‍ය වෙන්නේ නැහැ, වැඩි ආලෝකයක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි මේ ඝනකම් කොළේ තියෙන ඕකිඩ් වර්ග වලට ගොඩක් හොඳ ඉරෙලියක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ඕකිඩ් පැලයක් හදාගද්දි
දේශගුණ තත්ත්වය ගැන කියද්දී අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕන දෙයක් තමයි හියුමිඩිටි එක කියන්නේ. එහෙම නැත්නම් වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය ගැන. ඉතින් මම ඕගලන්ට කලිනුත් සඳහන් කරා මේ ඕකිඩ් කියන පැලේට මල් ගහට අවශ්‍ය ජල වාෂ්ප උරාගන්නේ පෝෂණ කොටස් උරාගන්නේ මේ ඕකිඩ් වල තියෙන මුල් වලින් කියලා. ඉතින් ඒ වගේම මම කිව්වා ගොඩාක්ම ඕකිඩ් වලට මේ මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඉතින් එතකොට මේ ඕකිඩ් ගහට මල් ගහට අවශ්‍ය ජලය පොහොර ඒ දේවල් මුල් හරහා උරාගන්නේ මේ වාතයේ තියෙන ජල වාෂ්ප වලින්. ඉතින් එතකොට අපේ ඕකිඩ් පැලේ තියෙන තැන හොඳ හියුමිඩිටි එකක් හොඳ ජල වාෂ්ප ප්‍රමාණයක් තියෙන වාතයක් තියෙන එක ගොඩාක්ම වැදගත්. දැන් අපි කතා කරන්න යන්නේ ඕකිඩ් වගාව කරන මාධ්‍ය ඒ වගේම ඕකිඩ් වගාවට බඳුරක් තෝරගන්නේ කොහොමද කියන එක. ඉතින් අපි පළවෙනිටම බලමු ඕකිඩ් වගාවට මොන වගේ බඳුනක්ද මල් පෝච්චයක්ද වමනා වෙන්නේ කියලා. ඉතින් ඕකිඩ් වගාවේදී ගොඩක් වෙලාවට වතුර රඳන්නේ නැති වාතය හොඳින් ගමන් කරන්න පුළුවන් බඳුනක් තමයි හුඟක් වමනා වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි දැකලා තියෙනවා ඕකිඩ් බඳුන් වල මේ වගේ බඳුන වටේටම හිල් තියෙනවා. සාමාන්‍ය ප්ලාස්ටික් එක නම් මේ වගේ දැලක් විදිහට තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ බඳුනක් තමයි අපි ඕකිඩ් වගාවට තෝරගන්න ඕන. හොඳට වාතය ගමන් කරන්න පුළුවන් හොඳට හිස් අවකාශය තියෙන බඳුනක්. ඉතින් මේ ඕකිඩ් වගාව ගැන කියද්දි ඕකිඩ් වගාවට මාධ්‍ය පාවිච්චි කරන විදිහ කියද්දි මම කලිනුත් ඕගලන්ට කිව්වා ඕකිඩ් හදනවා පස්වලත් කියලා. හැබැයි මාධ්‍යයක් නැතුවත් ඕකිඩ් හැදෙනවා කියලා. ඉතින් මේ පස්වල හැදෙන ඕකිඩ් වර්ග ටෙරස්ට්‍රියල් කියන නමින් හඳුන්වනවා. ඒ වගේම මාධ්‍යයක් අවශ්‍ය නොවන එහෙත් අපි සමහර වෙලාවට අඟුරු පොල් එලි වගේ දේවල් එකතු කරලා හදන ඕකිඩ් වර්ග වලට එපිෆයිට්ස් කියලා කියනවා. ඉතින් අද මම ඔයගලත් එක්ක ගොඩක්ම කතා කරන්නේ මේ එපිෆයිට්ස් කියන ඕකිඩ් වර්ග ගැන. ඒ කියන්නේ මම හදන්න ඔයගලත් එක්ක ලෑස්ති වෙලා ඉන්නේ වගා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ මේ එපිෆයිට්ස් කියන ඕකිඩ් වර්ගය. ඕකිඩ් මාධ්‍ය හදාගන්න මම පාවිච්චි කරන්නේ පොල්ලෙලි අඟුරුයි. සාමාන්‍යයෙන් පොල්ලෙලි එක කොටසකට අඟුරු කොටස් දෙකක් විදිහට තමයි මම ඕකිඩ් වලට මාධ්‍ය හදාගන්නේ. අපි ඕකිඩ් පැලයක් ගෙදර ගෙනලා හදන්න වෙළඳ පොලෙන් මිලදී ගනිද්දි සැලකිලිමත් වෙන්න ඕන ගොඩාක් කරුණු තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ප්‍රධානම දේ තමයි හොඳින් වර්ධනය වුණු ඕකිඩ් පැලයක් හරි එහෙම නැත්නම් මල් තියෙන ඕකිඩ් පැලයක් හරි තමයි අපි ගොඩක් වෙලාවට තෝරගන්න ඕන කඩෙන් මිලදී ගන්න. මොකද හුඟක් පොඩි ලපටි ලාබාල ඕකිඩ් පැලයක් අපි තෝරගත්තොත් ඒ ඕකිඩ් පැලේ අපි ගෙදර ගෙනාවට පස්සේ අපි ගෙදර තියෙන පරිසර තත්ත්වයට අනුගත වෙන්න ටිකක් කල් යනවා. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍යයෙන් අපි ඕකිඩ් පැලයක් කඩෙන් මිලදී අරගෙන මේ විදිහට ගෙදර ගෙනෙද්දි මේ වගේ කොලයක් මේ වගේ ඩැමේජ් වුණොත් මේ වගේ කොලයකට හානි වුණොත් සාමාන්‍යයෙන් මේ ඕකිඩ් පැලේ වර්ධනය එතනින්ම එහෙම ඇන හිටෙනවා. සාමාන්‍ය මාස 3ත් 6ත් අතර කාලයක් යනකම් මේ ඕකිඩ් පැලේ වර්ධනය වෙන්න එක නතර වෙනවා. සාමාන්‍යයෙන් එතකොට කියනවා ඒ මාස ගානටම මල් පිපෙන එකත් මේකේ නතර වෙනවා. ඉතින් ඒක නිසා සාමාන්‍යයෙන් ඕකිඩ් පැලයක් අපි තෝරගද්දි ටිකක් හොඳට වර්ධනය වුණු හොඳින් මල් තියෙන ඕකිඩ් පැලයක් තමයි තෝරගන්න ඕන. ඉතින් ඒ වගේම තමයි ඕකිඩ් එකක් තෝරගෙන අපි ගෙදර ගෙනල්ලා හදද්දිත් ගොඩක් වෙලාවට සාමාන්‍යයෙන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි සාමාන්‍ය පෝච්චියක ගේන ඕකිඩ් එකක් අපිට ඒ පෝච්චියෙන් ගලවලා තවත් පෝච්චියක හදන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒ පොඩි පෝච්චියම අපි තවත් ලොකු පෝච්චියකට දාලා වටේට මීඩියම් එක එහෙම නැත්නම් අපි හදාගන්න මාධ්‍ය මිශ්‍රණය පුරවලා අපිට ඕකිඩ් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රම දෙකෙන් ගොඩක්ම හොඳ අර රීපොටින් කරන ක්‍රමය එහෙම නැත්නම් නැවත පෝච්චියක ඉඳන ක්‍රමය. මොකද පෝච්චියෙන් ගලවලා ආය පෝච්චියක හිටෙව්වොත් ඒ පැලයට වෙන හානිය මුල් කැඩෙන්න පුළුවන්, කොළ පොඩි වෙන්න තැලෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් අර මං කලින් කිව්වා වගේ ඒ කොළේ වර්ධනයට බාධාවක් මේ තැලෙන පොඩි වෙන එක. ඉතින් එහෙම වුණාම මේ පැලේ වර්ධනය මල් පිපෙන එක මාස ගානකට අඩාල වෙනවා. ඉතින් එහෙම බලද්දි හොඳම ක්‍රමය තමයි මේ ඕකිඩ් එකක් පැල කරගන්න
පෝච්චිය පිටින්ම තවත් ලොකු පෝච්චියකට දාලා ඒ ඉතුරු අවකාශය පිරෙන්න අපේ මාධ්‍ය පුරව ගන්න එක. සාමාන්‍යයෙන් රීපොටින් ක්‍රමයකදී කරන්නේ මේ වගේ ලොකු පෝච්චියකට මේ වගේ පෝච්චිය අපේ තියෙන පෝච්චිය දාලා මීඩියම් එක මේ අතර මැදට පුරවන එක. ඉතින් මං අරන් තියෙන පෝච්චි දෙකම ටිකක් එක සමාන පෝච්චියක් නිසා මම පෙන්නනම් පැලේ ගලවලා කොහොමද හදාගන්නේ කියලා. අපි හුඟක්ම පරිස්සමෙන් මේ මුල් වලට ගහට හානියක් නොවන විදිහට මේ විදිහට මේ ඕකිඩ් එක ගලවලා අරගෙන අපි මේ කලින් පෝච්චි තිබ්බ මීඩියම් එක මේකට යටට පුරව ගත්තා. ඊට පස්සේ අපි හදාගත්ත මීඩියම් එක මේ වටේට පුරව ගමු. ඉතින් මේ විදිහට තමයි අපි පෝච්චිය හදාගන්නේ. ඉතින් ඒ පෝච්චිය මෙන්න මේ හැම සිදුරක් ඇතුළෙන්ම හොඳින් වාතය ගමන් කරන විදිහට ජල වාෂ්ප ගමන් කරන විදිහට තමයි මේ මුල් වලට ජල වාෂ්ප උරා ගන්න පුළුවන් විදිහට තමයි අපි මේකට අපේ මීඩියම් එක පුරවගන්නේ. දැන් අපි බලමු මේ වගේ අලුත්ම පැලයක් කොහොමද හිටවන්නේ කියලා. මේ වගේ මීඩියම් එකක් නැතුව අපි වෙළඳ පොලෙන් ගන්න පැලයක් හිටවන්නේ. මම අර කලින් කියපු අපේ මීඩියම් එක අඟුරු ඒ වගේම පොල්ලලි මිශ්‍රණයෙන් ටිකක් අපේ පෝච්චිය යටට දාලා අපි අපේ පැලේ ඉඳව ගන්නවා. ඊට පස්සේ මේ පැලේ වටේට අපේ මීඩියම් එක පුරව ගන්නවා. ගොඩාක් තද කරන්න එපා. සාමාන්‍ය සැහැල්ලු විදිහට තමයි මේක තියාගන්න ඕන. අපිට මෙන්න මේ විදිහට අලුත්ම පැලයක් ඉඳව ගන්න පුළුවන්. දැන් මම කලින් ඔයගලන්ට කිව්වා නම් මතක ඇති මේක ගොඩාක්ම පත්‍ර හුඟක් සියුම් තියෙන ඕකිඩ් වර්ගයක්. ඉතින් මේකට ගොඩාක් හිර එළිය වැටෙන එක හොඳ නැහැ. ඉතින් ඒක නිසා අපි ගොඩාක් හෙවණ තියෙන තැනක තමයි මේක ඉඳ ගන්න යන්නේ. දැන් අපි බලමු ඕකිඩ් එකක් කොහොමද ගහකට තියලා හදාගන්නේ කියලා. දැන් අපි ඕකිඩ් පැලේ මීඩියම් එකක් නැතුව නිකම්ම මේ විදිහට තියලා අපිට පුළුවන් මේ වගේ පොල්ලලි කෑල්ලක් මේ විදිහට තියලා මේක රඳව ගන්න. ඊට පස්සේ අපිට කොහොල් අණුවක් හරි නැත්තම් කම්බියක් හරි වගේ දෙයක් උපයෝගී කරගෙන මේක මෙහෙම ගහට තියලා බැඳ ගන්න පුළුවන්. ඉතින් ඕගලන්ට කියන්න ඕන මේ ඕකිඩ් එක නම් මං ගෙදරම තිබ්බ ඕකිඩ් එකකින් කෑල්ලක් වෙන් කරගෙන අරගෙන ගත්ත ඕකිඩ් එකක්. ඉතින් අපිට මේ පොල්ලෙල්ල ඒ වගේම මේ ලණුව අවශ්‍ය වෙන කාලයක් යනකම් විතරයි. මේ මුල් වලින්ම ටික කාලයක් ගියාම මේ ගහ අල්ල ගන්නවා. ඉතින් ඒ වගේම තමයි අපි ගේන මල් පෝච්චිය මල් පැලේ මේ විදිහට ගන්න බැරි වෙලාවක් තියෙනවා නම් හුඟක්ම හොඳයි මේක. මම අර කලින් කරා වගේ පෝච්චිය ලොකු පෝච්චියක් අරගෙන පෝච්චියට බස්සන එක. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් හොඳම වැඩේ තමයි කටර් එකක් අරගෙන හිමීට අපි මේවා චූටි චූටි මේ පෝච්චිය කෑලි වලට කඩලා මේ පැලේට හානියක් නොවන විදිහට මේ පැලේ පෝච්චියෙන් අරගන්න එක. ඉතින් මම ඕගලන්ට කලින් කිව්වා අපිට මේ පෝච්චියම මේ විදිහට පෝච්චි එක බස්සන්න පුළුවන් කියලා. ඉතින් මම මේකේ කට පොඩ්ඩක් ලොකු වැඩි හන්ද මේ විදිහට කඩලා අයින් කරගත්තා. ඊට පස්සේ අපි අපේ මීඩියම් එක මේ විදිහට යටට පුරව ගන්නවා ටිකක්. මේ විදිහට පුරවගෙන අපේ තියෙන පෝච්චිය දාලා වටේ තියෙන ඉඩ කඩට විතරක් අපි මේ විදිහට මීඩියම් එක පුරව ගන්නවා. උඩට ආය අපි මීඩියම් එක එකතු කරගන්නේ නැහැ. දැන් අපි බලමු ඕකිඩ් එකකට කොහොමද වතුර එකතු කරගන්නේ කියලා. ඕකිඩ් මාධ්‍ය මේ විදිහට අල්ලලා බැලුවහම තෙත ගතිය තියෙනවා නම් අපි මේ ඕකිඩ් එකට වතුර එකතු කරගන්නේ නැහැ. මේක වේලිලා වගේ තියෙනවා නම් තමයි අපි වතුර එකතු කරගන්න ඕන. සාමාන්‍යයෙන් වතුර එකතු කරගද්දී සතියකට සැරයක් වගේ තමයි අපි මේ ඕකිඩ් එකට වතුර එකතු කරගන්නේ. වතුර එකතු කරගද්දී ඔයගලන්ට හුඟක්ම හොඳයි මේ වගේ ස්ප්‍රේ බොටල් එකකින් වතුර එකතු කරගත්තා නම් මේ ඕකිඩ් එකට. ඉතින් ඒ වගේම තමයි අපි වතුර එකතු කරගත්තට පස්සේ මේ වැඩි වතුර ටික ඉතාමත්ම වේගෙන් මේ මාධ්‍ය හරහා මේ පෝච්චියෙන් ඉවත් වෙන්න ඕන. එන්න එහෙම වෙන්න තමයි ගොඩක් මේ මාධ්‍ය හුඟක්ම ඉඩ තියෙන විදිහට මේක හදලා තියෙන්නේ. දැන් අපි කතා කරන්න යන්නේ ඕකිඩ් වලට කොහොමද පොහොර යොදන්නේ කියලා. ඉතින් ඕකිඩ් වලට ගොඩක් වෙලාවට දියර පොහොර තමයි පාවිච්චි කරන්නේ. මොකද අපි කිව්වා මීඩියම් එකක් නැතුව තමයි ගොඩක් වෙලාවට ඒ කියන්නේ සාමාන්‍ය මේ ඕකිඩ් වර්ග හදන්නේ කියලා. ඉතින් දියර පොහොර තමයි ඕකිඩ් වලට පාවිච්චි කරන්න ඕන.
ඉතින් අදියර දෙකක් යටතේ මේ පොහොර පාවිච්චි කරන එක තියෙනවා. සාමාන්‍යයෙන් අපි පොඩි පැලයක් නම් පැලේ ලොකු කරගන්න අපි පොහොර යොදනවා. ඒ වගේම සාමාන්‍ය වැඩුණු පැලයක් නම් මල්ලෙන්ද අපි පොහොර පාවිච්චි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් පොඩි පැලයක් ලොකු කරගන්න අපි මේ 20 කියන පොහොර වර්ගය තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේක සතියකට සැරයක් මේ තියෙන මේ බෝතලේ තියෙන සඳහන් කිරීම වලට අනුව වතුර එකට දිය කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ටිකක් වැඩුණු ගහක් නම් තියෙන එකේ මල් හට ගන්න අපි පාවිච්චි කරන දියර පොහොර වර්ගය තමයි 6:30 කියන්නේ. ඉතින් මේක සති දෙකකට සැරයක් තමයි ගොඩක් වෙලාවට ඕකිඩ් පැලයකට එකතු කරගන්නේ. මේකෙත් සඳහන් වෙලා තියෙනවා කොහොමද මේක දිය කරගන්න ඕන කියන එක. ඉතින් ඊට අමතරව අපිට මේ ෆිෂ් ඉමෝෂන් කියන පොහොර වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන් මේ ඕකිඩ් වගාවට. ඉතින් ගොඩක්ම අපි මතක තියාගන්න ඕන අර වගේ දියර පොහොර එකක් තමයි අපි ඕකිඩ් වගාවට පාවිච්චි කරන්න ඕනේ කියන එක. ඉතින් මේ ඕකිඩ් වගාව කියන්නේ ගොඩක් ලොකු මාතෘකාවක්. ඉතින් මේ වගේ පොඩියට කියලා දුන්නට ඉතින් ඕකිඩ් පොහොර ගැන මම ඕගලන්ට වෙනමම වීඩියෝ එකකින් සඳහන් කරන්නම්. මේක විස්තරාත්මකව මදි කියලා හිතනවා නම් මම වෙනම වීඩියෝ එකකින් මේ පොහොර ගැන ඕගලන්ට සඳහන් කරන්නම් ඕකිඩ් පොහොර වර්ග ගැන. මේ ඕකිඩ් පැලයක් මේ විදිහට පෝච්චි එක තියෙද්දි මේ ඕකිඩ් පැලේ වර්ධනය වෙනවා. ඉතින් අපි මේ ඕකිඩ් පැලේ වර්ධනය වෙද්දී රීපොටින් කරන්න ඕන. මම ඕගලන්ට ඕකිඩ් පැලේ හිටවද්දී රීපොටින් කරන්න. එහෙම නැත්නම් පෝච්චි එකකින් තවත් පෝච්චි එකට කොහොමද හිටවන්නේ කියන එක කියලා දුන්නා. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු දෙකකට සැරයක්වත් මේ රීපොටින් කරන එක ඕකිඩ් පැලයකට කරන්න ඕන. ඕකිඩ් පැලේ ගහේ වර්ධනය සිද්ධ වෙන්න. ඉතින් අපි බලමු දැන් කොහොමද ඕකිඩ් එකකින් තවත් ඕකිඩ් පැලයක් ලබා ගන්න කියලා. ඉතින් මේ ඕකිඩ් ප්‍රොපගේෂන් එහෙම නැත්නම් නැවත පැලයක් ලබා ගන්න එකේ ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඇට වලින් ඕකිඩ් පැලයක් ලබා ගන්න එක. ඉතින් සාමාන්‍යයෙන් වෙනත් ඕනම සීඩ් එක ඇට එක වෙනත් ගහක පෝෂණ පදාර්ථයකින් කවර් වෙලා තමයි තියෙන්නේ ඇට. ඉතින් ඒ වුණාට ඕකිඩ් ඇට ඒ විදිහට පෝෂණ පදාර්ථයකින් කවර් වෙලා නැහැ. ඉතින් මේකෙන් පැලයක් ලබා ගන්න එක ගොඩාක්ම අමාරු ක්‍රියාවලියක්. ඉතින් සාමාන්‍යයෙන් අපිට අත්කාශයකින් බලන්න තරම් කොලයක් ඕකිඩ් පැලයකින් එන එක වුණත් සාමාන්‍යයෙන් මාස 6ක් 7ක් ඊටත් වඩා වැඩි කාලයක් යන තරමට ගොඩාක් දීර්ඝකාලීන ක්‍රියාවලියක්. ඉතින් ඕකිඩ් පැලයකින් තවත් නැවත පැලයක් ලබා ගන්න අනිත් ක්‍රමය තමයි බෙදා වෙන් කර ගැනීම. ඉතින් සාමාන්‍යයෙන් අපි ඕකිඩ් ගහක ගොඩාක් පඳුරු දාලා ඇවිල්ලා තියෙනවා නම් අපිට ඒකෙන් කොටසක් අයින් කරලා ආයෙත් පෝච්චි එක හිටවන්න පුළුවන්. ඉතින් ඒක තමයි සාර්ථකම විදිහ ඕකිඩ් පැලයක් ගන්න. දැන් අපි දෙවැනියට කතා කරගත්ත පැල බෙදා වෙන් කර ගැනීම මෙන්න මේ වගේ ලොකු පැලයකින් හොඟක් ලේසියෙන් කරන්න පුළුවන්. මේ වගේ පැලයකින් මේ වගේ නාරටියක් ඇවිල්ලා වෙනමම මේ වගේ මුළුත් එක්ක අලුත් පැල එනවා. එතකොට අපිට මේ වගේ තැනකින් කඩලා මේක අලුතෙන්ම ආය පෝච්චි එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ඕකිඩ් එකෙන් පැල වෙන් කරගන්න එක ඕකිඩ් වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා. ඉතින් මං කලින් කිව්වා ඉර එළිය වතුර ඒ වගේම මේ හැම දෙයක්ම මේ ඕකිඩ් වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඕකිඩ් මල් අත්තක් පිපුණාම සාමාන්‍යයෙන් සති 10ක් 12ක් අතර කාලයක් මේ ඕකිඩ් මල තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් පොඩි ඕකිඩ් පැලයකින් අවුරුද්දක් දෙකක් විතර ඇතුළත අපිට මල් ගන්න පුළුවන් හොඳට පොහොර වර්ග යොදපුවාම. ඒ වගේම තමයි අවුරුද්දකට සැරයක් දෙසරයක් තමයි ගොඩක් වෙලාවට ඕකිඩ් ගහකින් මල් පිපෙන්නේ. ඉතින් අපිට අලුතින් හෝමෝන එකතු කරලා ඒක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඕකිඩ් ගැන මේ කියපු හැඳින්වීම ඕගලන්ට හොඳටම ප්‍රමාණවත්. ආධුනිකයෙක් නම් ඔයා ගාඩ්නින් වලට ඕකිඩ් වගාවක් සාමාන්‍ය විදිහට ආරම්භ කරන්න. ඉතින් ඕගොල්ලොන්ට මේ වීඩියෝ එක හුඟක් වැදගත් වෙයි කියලා හිතනවා. ඕකිඩ් වගාවට ඔයා ගොඩක් කැමති නම් ඉතින් එහෙනම් අපි ආයෙත් දවසක මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.